අරගලේ ඇතුළට කරු කතානායකතුමනි ව්‍යසනය ගෙනල්ලා කරන්න හදන්නේ මිනිසුන්ගේ වෛරය ඇති කරන්නේ බරා දින්න එකෙක්වත් මේ රටේ දේශපාලනේ කර දියන්නේ නැහැ පෙරහැර යන ගොඩක් කුන් ඉන්නවා මතක තියාගන්න විපක්ෂයේ හැසිරීම අංශයක් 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 ගානේ මේ රට කඩාවැටෙන්න බල වැඩ කරනවා මේ රටේ මිනිසුන්ට මේ වෙලාවේ අවශ්‍ය වෙලා තියෙන්නේ දැන් තෙල් ටික පොහොර ටික දුන්නා නම් ගෑස් එක දෙනවා නම් ගෑස් එක මේ සතියේ ඉඳන් බානවා මේ සතියේ ඉඳන් බානවා ඇයි මේ ඖෂධ මෙච්චර දෙන්න බෑ කියලා ඉතින් ඖෂධ දුන්නා නම් ගරු කතානායකතුමනි මේ තෙල් ටික අරගලේ ඇතුළට ගරු කතානායකතුමනි ව්‍යසනය ගෙනල්ලා කරන්න හදන්නේ මිනිසුන්ගේ වෛරය ඇති කරන්නේ ඒ වෛරය ඇති කරන උන්ට දවසක එක පලිදෙයි මේක මතක තියාගන්න සර් බරා දින්න එකෙක්වත් මේ රටේ දේශපාලනේ කර දියන්නේ නැහැ පෙරහැර යන ගොඩක් උන් ඉන්නවා ඇඳුම් මහගෙන ඉන්නවා තොප්පි දාගෙන ඉන්නවා ඒකිතාන් ඉන්නවා මෙච්චර අමාරු ලඟදී බරා දින්න ඕනේ නැහැ අපි පොඩ්ඩක් ඉඳලා මේක වට්ටලාම ගමු මචං ගේ වට්ටමවන් කරයි බම්බුවා තෙල් නැව් වෙනවා තෙල් නැව් වෙනවා කරු කතානාගතුනි 8 වෙනිදායි 9 වෙනිදා අතර ඩීසල් 40000ක් වෙනවා 10 වෙනිදායි 11 වෙනිදායි ෆර්නස් නැවක් වෙනවා 11යි 14යි ඩීසල් නැවක් වෙනවා 13යි 15යි විටෝල් එකෙන් පෙට්‍රල් එනවා 15 වෙනිදා ක්‍රූඩ් ඔයිල් එනවා 15 වෙනිදා LOIC එකෙන් වෙනම ඩීසල් එකක් ගේනවා 22 වෙනිදා 50ක් ගේනවා හරි අපිට ඕනේ ඩොලර් මිලියන 316ක් මේවා ගේන්න ඩොලර් 316ක් ඕනේ තියෙන්නේ 140යි එතකොට මේ කරන වැඩ වලින් මේ ඇසිරෙන විදියෙන් මේ අරගල අවුස්සන විදියෙන් ඒකෙන් වෙන්නේ මේ රටේ මිනිසුන්ට තෙල් නැති වෙන එකයි මතක තියාගන්න විපක්ෂයේ හැසිරීම අංශයක් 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 ගානේ මේ රට කඩාවැටෙන්න බල වැඩ කරනවා